සුබ දවසක් කියලා ඔයාලා වද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ ඔයාලට කොහොමද තිබ්බටු මැල්ලුම රසම රසට හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට හැදුවොත් සාමාන්‍ය තිබ්බටු නොකන කෙනෙක් වුණත් තිබ්බටු කාවි. ඉතින් බලමු අපිට අද මොනවද ඕන වෙන්නේ කියලා. ඉතින් ඒ සඳහා මම අරන් තියෙනවා හොදලා පිරිසිදු කරගත්ත තිබ්බටු. මේකට ඔයාලා කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මෙතන මම අද අරන් තියෙන ගෑ මසුවක් විතර. අවශ්‍ය පමණ පොල් මම මෙතන අරන් තියෙන ලෙමන් ගෙඩියක් ඔයාලට පුළුවන් දෙහි ගන්න කැමති නම් විතරක් දාගන්න. මොකද මේකට ඇඹුල් තිබ්බන ඇඹුල් ටිකක් අපි මේකට එකතු කරන්න තමයි ගොඩක් ගුණ. ඒ වගේම සුදු ලුණු බිකක් සීනු ලියාගෙන තිනවා. රතු ලුණු කීපයක් අරන් තිනවා මම සීනු ලියාගෙන. කරි මිච්ච ස්වල්පයක්. කහ ගම්මිරිස් අවශ්‍ය පමණ ලුණු. ගම්මිරිස් ගන්නකොට ඔයාලට තව ටිකක් සැරල වගේ ඕන. තව ටිකක් සැරට ගන්න. ඒ වගේම ඔයාලා අම්මිරිස් වගේ කන ටිකක් සැරට කන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේකට අම්මිරිස් කරලක් උනත් දාගන්න. අවශ්‍ය පමණ තෙල් අබෑට ස්වල්පයක්. ඉතින් අපි මුලින්ම කරන්න ඕන අපේ තිබ්බටු ටිකට යන්තිම වතුර ටිකක් දාගෙන යාන්තමට වගේ ලුණු ස්වල්පයක් දාගෙන අපි මේක හොඳින් අහලා අපේ මේ තිබ්බටු ටික හොඳින් තැම්බෙන්න ඕන. ඒ කියන්නේ මේ තිබ්බටු ටික අපිට පොඩි කරන්න පුළුවන් වෙන ගානට අපි මේ තිබ්බටු ටික හොඳින් තම්බ ගන්න ඕන. ඉතින් අපේ තිබ්බටු ටික තැම්බෙන අතරතුරේ අපි මේකට පොල් මිශ්‍රණය හදා ගන්න ඕනේ. ඒ සඳහා මෙතන සුදු ලුණු ටික රතු ලුණු ටිකෙන් ස්වල්පයක් මම මේක දා ගන්නවා. පොල් ටික කහ ගම්මිරිස් රසායන ලුණු දාලා මේක හොඳින් කොටා ගන්න ඕන. ඔයාලට පුළුවන් මේක බ්ලෙන්ඩර් එකේ උනත් කරගන්න. ඉතින් දැන් අපේ මේ පොල් මිශ්‍රණය හරි ඉතින් දැන් අපේ මේ තිබ්බටු ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. දැන් මම ලිප ඕෆ් කරගත්තා. දැන් ඊළඟට තියෙන්නේ අපිට මේක මේ විදිහට හොඳින් පොඩි කරගන්න. ඔයාලට පේනවා මේක හැන්දෙන් තද කරනකොට හොඳින් පොඩි වෙනවා. දැන් මම මේ ටික හොඳින් තරහා ගත්තා. ඊළඟට මම ආයි ලිප පත්තු කරගෙන අපේ මේ පොල් මිශ්‍රණය දා ගන්නවා. දැන් අපි මේක තව විනාඩි දෙක තුනක් පේන කිව්වහම හොඳින් තැම්බෙන්න දෙන්න ඕන. එතකොට තමයි මේ පොල් මිශ්‍රණයේ තියෙන රස ඒ දේවල් හැමදේම අපේ මේ තිබ්බටු වලට මිශ්‍ර වෙන්නේ. ඉතින් දැන් අපි අඩු ගින්දරේ විනාඩි දෙකක් විතර මේක හොඳින් තම්බ ගත්තා. මේ වෙලාවේ ඇත්තට මේක ගොඩක් සුවඳයි. ඔයාලත් මේක හැදුවොත් ඔයාලට තේ සුවඳ හොඳින් විඳ ගන්න ලැබෙවි. ඉතින් ඔයාලා මේක ටෙම්පරාදු දාන්න නැත්නම් ඒකට කන්න හදනවා නම් ඔයාලට පුළුවන් මේ අවස්ථාවේදී මේකට දෙහිස්ම ටිකක් හරි ලෙමනිස්ම ටිකක් හරි එකතු කරගන්න. එහෙම නැත්නම් ඔයාලා දැන් කෑම එකකට බදිනවා නම් වගේ අපිට මේක අරන් යන්න අමාරු වෙනවා. මොකද අපි මේක තෙල් දාලා නැති නිසා. ඉතින් මම දැන් මේක ටෙම්පරාදු දා ගන්නවා. ඔයාලා ටෙම්පරාදු කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේ අවස්ථාවේදී දෙහි ටිකක් හරි ලෙමන් ටිකක් හරි එකතු කරගන්න. ඉතින් මම දැන් මේ ටික වෙන භාජනයකට මාරු කරගන්නවා. ඉතින් මම දැන් අපි තිබ්බටු හදපු භාජනෙම අරගෙන එක ටිපේ තෙල් රත් කරනවා. දැන් මම මේකට තෙල් දානවා. තෙල් දාලා තෙල් රත් වෙගෙන යනකොට අබ ස්වල්පයක් ඔයාලට පේන දැන් අබ ටික පුපුරන්න ආසන්නයි. ඉතින් ඒ අවස්ථාවේදී මම අපේ කරපිංච ටික මම ඉතිරි කරගත්තු රතු ලුණු ටික දාලා මේක හොඳින් තෙලෙන් ටෙම්පරාදු කරගන්නවා. ඉතින් ඒ වගේම මම මේකට ලුණු ඉතාමත් කුඩා ස්වල්පයක් ලුණු බින්දක් කියන්නේ පිංච් එකක් කියන්නේ අන්නේ ප්‍රමාණය දාලා හොඳින් කවලම් කරගන්න. මොකද නැත්නම් අපේ මේ ලුණු වලට
හිමිගතියක් දැනෙන්නේ නැහැ. ළඟට මේක හොඳින් තෙම්පරාදු වුණාට පස්සේ අපේ මේ තිබ්බටු ටික දාගන්න ඕන. දැන් අපි මේක හොඳින් කවලම් කරගන්න ඕන. දැන් අපේ මේ මිශ්‍රණය හරි අවසාන වශයෙන් අපි ලිප ඕෆ් කරලා අපේ දෙහි ඇඹුල් ටික මේකට එකතු කරගන්න ඕන. දැන් අපේ මේ තිබ්බටු මැල්ලුම හදාගෙන ඉවරයි. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ තිබ්බටු මැල්ලුම. ඔයාලට පේනවා ඇති මේක හරිම ලස්සනයි. ඒ වගේම මේක හරිම රසවත් ගුණවත් ආහාරයක්. ඉතින් ඔයාලා මේක හැදුවට පස්සේ තේරෙයි මේක හරිම සුවඳයි. ඉතින් ඔයාලත් මේක විතරදී හදලා රස විඳින්න. ඇත්තටම මම කලින් කිව්වා වගේ තිබ්බටු කන්න අකමැති කෙනෙක් වුණත් මේක හැදුවොත් නම් අනිවාර්යයෙන්ම කයි. ඉතින් ඔයාලට මේක හදද්දි මොනවා හරි ගැටලුවක් මතුණොත් මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට උත්තර දෙන්නම්. ඒ වගේම ඔයාලගේ අදහස් යෝජනා මේ හැම එකම කමෙන්ට් එකක් විදිහට මට දාන්න. මම ඔයාලට ඒවට ප්‍රතිචාර දක්වනවා. ඉතින් ඔයාලා මේක හොඳයි කියලා හිතනවා නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලා තාමත් මාත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම subscribe button එක click කරලා bell icon එකත් press කරලා bell icon එකේ all click කරලා තියාගන්න. එතකොට අපේ හැම එකම ඔයාලට notification එකක් මගින් ලබා ගන්න පුළුවන්. ඉතින්